කොකෝස්, ෂෙරාවයිට්, වැනිලා yellow, සිරානෝ, නමෝරා, කවාලි, මිස්ටික්, මැඩුලන් රෙඩ්, ස්වීට් ඩ්‍රීම්ස්, රේන්බෝ චැම්පියන්, රොයල් පින්ක්, මාටිස්, ඇන්තනසියා ග්‍රීන්, විස්පර්, බැම්බිනෝ රෙඩ්, පෙලිසිටා, චෙරාරෙට්, සුපර් ජෝලි, මිචිගන්, මිලියන් රෙඩ්, බ්ලැක් නයිට්, පැරිසෝ රෙඩ්, චෙල්සි රෙඩ්, කාඩියා, ඇල්මා, ඇරිසා වයිට්, බැලරිනා වයිට්, ඇරිසා පින්ක්, මවලි රෙඩ් සහ ඇරිසා ස්ප්‍රයිට් යන ඇන්තෝරියම් වර්ග 30න් පැල 30ක් රුපියල් 15,000කට ඔබට ලබාගන්න පුළුවන්. මේ පැකේජය කුරියර් සේවාව හරහා ඔබේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම 077 643 0.8 අංකය අමතන්න. නැත්නම් එම අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න.